යමෙක් බුදුන් සරණ ගියා නම් භාග්‍යවතුන් වහන්සේගේ සරණ ලැබෙනවත් එක්කම දහම් සඟුන් නිකම්ම සරණ යනවා. එන බුදුන් සරණ ගියා නම් ඉතුරු කාරණා දෙක නිකම්ම සරණ යනවා. ඒතර ඇයි බුදුන් සරණ යන්න එච්චර අමාරු? බුදුරජාණන් වහන්සේ ගැන සැක උපදිනවා. කෙනෙක් සෝවාන් වෙන්න නම් නැති කළ යුතු සංයෝජන කීයක් ගැන අපි කතා කරනවද? සංයෝජන තුනයි. ඒකේ මුලින්ම තියෙනවා සක්කාය දිට්ඨිය, සීලබ්බත පරාමාස, විතිකිච්ඡා. මෙන්න මේ විතිකිච්ඡාව කියන්නේ සැකයට. මොනවා පිළිබඳව සැකයද? කෙටියෙන් මේ කාරණාව සඳහන් කරලා තියෙන්නේ බුද්ධාදී අට තැන පිළිබඳව සැකය කියලා. බුද්ධාදී අට තැන කියලා කියහම භාග්‍යවතුන් වහන්සේ ධර්ම රත්නයේ සංඝ රත්නයේ මුලින්ම තියෙනවා. තවත් කාරණා පහක් තියෙනවා. ඒතර භාග්‍යවතුන් වහන්සේ ගැන තාමත් කෙනෙකුට යම් සැකයක් තියෙනවා නම්, එහෙම නැත්නම් භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව පිළිබඳව සැකයක් තියෙනවා කියන්නේත් භාග්‍යවතුන් වහන්සේ ගැන සැකයි කියන එකමයි. ආර්ය මහා සංඝයා සැක කරනවා නම් ඒත් භාග්‍යවතුන් වහන්සේ පිළිබඳවත් ඒ සැකේ පැතිරිලා යනවා. එහෙමනම් භාග්‍යවතුන් වහන්සේව අබමල් රේණුවකින්වත් සැක නොකර පිළිගන්න අපිට පුළුවන්ද කියන ප්‍රශ්නය ඉස්සෙල්ලා අහලා බලන්න ඕනේ. නිකන්ම ඇහුවොත් බුදුරජාණන් වහන්සේ පිළිගන්නවද කියලා කෙනෙක් බොහොම ලේසි උත්තරයක් දෙනවා, ඔව් පිළිගන්නවා කියලා. කරුණු කාරණා දක්වලා ඇහුවොත් මේකත් පිළිගන්න පුළුවන්ද? මේකත් පිළිගන්න පුළුවන්ද? උන්වහන්සේ සම්බන්ධයෙන් මේ කාරණාවත් පිළිගන්න පුළුවන්ද කියලා ඇහුවොත් සමහර වෙලාවට අපි නිහඬ වෙන්න ඉඩ තියෙනවා. බොහෝ දෙනාට සර්වඥතා ඥානය ගැන සැකයි. වර්තමානයේ නම් අන්තර්ජාලයේ ඕන තරම් සර්වඥතා ඥානය පිළිබඳව සැක මතු කරලා විවේචන පහළ කරනවා. පහුගිය දවස්වලත් මං දැක්කා එහෙම කියලා තියෙනවා ඇතැම් අය. භාග්‍යවතුන් වහන්සේ සමහර කරුණු දන්නේ නැහැ. නමුත් ඊට පෙර හිටපු බ්‍රාහ්මණවරු ලියාපු පොත්වල තිබිච්ච කරුණු තමයි මේ දේශනා කරලා තියෙන්නේ කියලා. ඉතින් බොහොම බය නැතුව එහෙම කියනවා. කපිල නම් භික්ෂුව අවීචියට ගියේ මොකක් නිසාද? කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේගේ කාලේ. හැමදාම පෝය කරන්න ගියහම පෝය ගේ ඇතුලේ සාකච්ඡා කරන්නේ ප්‍රාතිමෝක්ෂයනේ. ඉතින් අද සාකච්ඡා කරන ප්‍රාතිමෝක්ෂයයි හෙට කතා කරන ප්‍රාතිමෝක්ෂයයි දෙකක් නෙමෙයිනේ. මේ ත්‍රිපිටකය හැමදාම එකක් නේ. තව පරම්පරා කෝටි ගාණක් ගියත් මේ ත්‍රිපිටකය වෙනස් වෙනවා නම් ඒක හරියන්නේ නැහැනේ. ඉතින් එහෙනම් මේ දහම වෙනස් වෙන්නේ නැහැනේ. ඉතින් අද කතා කරන ප්‍රාතිමෝක්ෂකෙම තමයි හෙටත් කතා කරන්න වෙන්නේ. ඉතින් මේ කපිල භික්ෂුව හරි ශ්‍රද්ධාවන්තයි. පස්සේ දැනුමෙන් සන්නද්ධ වුණාට පස්සේ මානයක් තියෙනවා තමන් ගොඩක් දන්නවා කියලා. ආන් ඒ නිසා හැමදාම ඕකමනි කියවන්නේ කියලා වගේ වචනයක් කියලා නැගිටලා යනවා පොයේ. ආන් එහෙම ධර්මයට කරපු නින්දාවට තමයි අවීචියේ උපදින්නේ. පස්සේ කාලේ අවීචියෙන් මිදිලා ගංගාවේ මාළුවෙක් බවට පත් වෙනවා. තන්නේ කරම රන් කඳක් වාගේ. යසෝජ කියන දීවර නායකයාගේ කණ්ඩායමේ දැලට තමයි අහු වෙන්නේ. මෙහෙම මාළු දැකලා නෑනේ කවදාවත්. ඒ හින්දා තීරණය කළා මේක විශේෂ මාළුවෙක් රජ්ජුරුවන්ට පෙන්වන්න ඕනේ කියලා. රජ්ජුරුවන්ට පෙන්නාම රජ්ජුරුවෝ කියනවා අරන් යන් බුදුරජාණන් වහන්සේ ගාවට කියලා. නැව පිටින්මයි ගෙනියන්නේ. බුදුරජාණන් වහන්සේට කතා කරලා කාරණාව කියහම භාග්‍යවතුන් වහන්සේ මාළුවක් දැක්ක ගමන් අඳුරනවා. අඳුරලා භාග්‍යවතුන් වහන්සේ අහනවා කපිල ගොඩක් කාලයකට පස්සේ නේද කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේට උත්තර දෙන්න කට අරිනවා. කට ඇරෙනකොට මුළු පළාතම දුර්ගන්ධයෙන් පිරීලා යනවා. කාලයක් පැවිදි වෙලා ශ්‍රද්ධාවෙන් ශාසනයේ වාසය කළා. හොඳට බණ දහනුත් කීවා. නමුත් තමන් පිටකය පිළිබඳ දැනුමින් සන්නද්ධ වෙනකොට තමන්ගේ අදහස් එකතු කර කර කියන්න ගත්තා. ධර්මයට නින්දා කළා. කාලයක් හොඳින් හිටපු නිසා තමයි කායික සංවරය හොඳ හින්දා අච්චර ලස්සනට ඉපදිලා තියෙන්නේ. නමුත් මේ මුඛයෙන්ම තමයි ධර්මයට නින්දා කළේ පළාතම දුර්ගන්ධයි කට අරිනකොට. ඉතින් භාග්‍යවතුන් වහන්සේ අහනවා කපිල ගොඩක් කාලයකට පස්සේ නේද? කොහේ ඉඳලාද ආවේ කපිල කියලා අහනවා. ස්වාමීනි අවීචියේ ඉඳලා කියලා කියනවා. කපිල කොහෙද යන්නේ ආයේ කියලා අහනවා. ආයෙත් යන්නේ අවීචියටමයි කියලා. ඒ අවීචියේ තියෙන දුක කොයිතරම්ද? නමුත් මොනවා කළත් යන්න තියෙන්නේ අවීචියට. නැව් බඳේම හිස ගහගෙන ගහගෙන මැරිලා ආපහු අවීචියේ උපදිනවා. දහමට විරුද්ධව වචනයක් කියාපු බව. ඉතින් මම කියන්නේ ඒකයි, මේ කාලෙත් භාග්‍යවතුන් වහන්සේගේ සර්වඥතා ඥානයට අභියෝග කරන්න ලෑස්ති වෙච්ච අවාසනාවන්තයෝ ඉන්නවා. එහෙනම් සර්වඥතා ඥානය වර්තමානයේ සමහරුන්ට පිළිගන්න බෑ. මහා පුරුෂ ලක්ෂණ පිළිගන්න බැහැ. ශරීර වර්ණය පිළිගන්න බැහැ. කාය ප්‍රමාණය පිළිගන්න බැහැ. ශරීර ශක්තිය පිළිගන්න බැහැ. මෙන්න මේ වාගේ නොයෙක් දේවල් පිළිබඳව බුද්ධ රශ්මිය පිළිගන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේට පුණ්‍යවන්තයෝ කරපු උපකාර පිළිගන්න ලෑස්ති නෑ. සිනහ වෙවි විවේචනයට බඳුන් කරනවා සමහර කරුණු. මං කියන්නේ එක වචනයක් කියලා අර විදිහට නම් එතනින් එහාට අපිට කතා කරන්න තේරෙන්නේ නෑ. පින්නතුනි මම ඒකයි කිව්වේ, අපි භාග්‍යවතුන් වහන්සේ පිළිගන්නවා කියලා කීවට කරුණු පෙන්නලා ඇහුවොත් මේකත් පිළිගන්න පුළුවන්ද කියලා. අන්න එතකොට අපිටම සැකයි එහෙම වෙන්න පුළුවන්ද කියලා. මං නිතර කියන කාරණාවක්, ශරීර ශක්තිය මිනිස්සු කෝටි දහදාහක ශක්තිය පියවි ශරීරයේ තියෙනවා කියලා කියහම කෙනෙකුට විශ්වාස කරන්න පුළුවන්ද? සැක උපදවනවා. එහෙම වෙන්න පුළුවන්ද කියලා. ඒ සැකය දුරු කරගන්න මූලාශ්‍රයක තොරතුරු හොයාගෙන එන්න ඕනේ. එහෙම ශක්තියක් ලැබෙන්න පුළුවන්ද කියලා. ඒ මූලාශ්‍ර ඔස්සේ හොයනකොට තේරෙනවා මේ කියලා තියෙන විදිහට මේ ශක්තිය කවදාවත් සැක නෑ කියලා. ධර්මයෙන්ම හොයන්න ඕනේ. සැක ඇති වෙනකොට ධර්මයෙන්ම හොයලා තමන් නිවැරදි කරන්න ඕනේ. තමන්ගේ මතය මත ඉඳලා මේක නම් පිළිගන්නේ නෑ කියලා තවත් පිරිස් වලට කියන්න යනවට වඩා තමන් එක හොයන්න ඕනේ. නැත්නම් දන්න අයගෙන් අහන්න ඕනේ. අන්න එහෙම භාග්‍යවතුන් වහන්සේ සම්බන්ධව කිසිමම කාරණාවක් පිළිබඳව අල්ප මාත්‍ර සැකයක් මා තුළ උපදවන්නේ නැහැ. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ හැබැවින්ම සම්මා සම්බුද්ධයි. ඒ මහා පුරුෂ රතනය මම සරණ යනවා කියලා එක සිතින් තීරණය කරපු දවසක විතරයි බුදුන් සරණ ගියපු කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් වෙන්නේ. අන්න එදාට තමයි මටත් බෞද්ධයෙක් බවට පත් වෙන්න වෙන්නේ. පින්නතුනි, ඒ බෞද්ධකම ලැබීම මත් සතර අපායෙන් මිදෙන්න හේතුවක්.